සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා PS GEEK YouTube channel එකට. අද කතා කරන්න යන්නේ Facebook page එකක් create කරන විදිය. මේක ගන්න ගොඩක් කට්ටිය ඇති. ඒ වුණාට නොදන්න අය වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක කරන්නේ. හරි මෙතන තියෙනවා create page කියලා එකක්. හරි දැන් මෙතන page එකේ name එක දෙන්න ඕන. මම මේකට GEEK TV කියලා දෙන්න. මෙතන ටික එක දාන්න ඊට පස්සේ next කරන්න. හරි ඊට පස්සේ page එක category එක තෝරන්න ඕන. page එක මොනව සඳහාද කරන්න කියලා. හරි මම මේක ටෙලිවිෂන් තෝරනවා. මම මේක දාන්න බලාපොරොත්තු වෙන්නේ එපිසෝඩ් කියන්නේ කතාවල. හරි ඊට පස්සේ next කරන්න. හරි page එක create වෙලා ඉවරයි. දැන් මේකේ බටන් එකක් ඇඩ් කරගන්න පුළුවන්. මම මේකට කෝල් බටන් එකක් ඇඩ් කරගන්නවා. මම මේ දෙන්නේ මගේ නම්බරේ නෙවෙයි නිකන් හිතුවත් නම්බර එකක් දෙන්නේ. හරි මේකේ ඉස්සරහින් country code එක දෙන්න ඕන බිංදුව නැතුව. මෙතන දාන්න ඕන ප්ලස් මාර්ක් එක 94. ඊළඟට මෙතන යටින් create button එක ක්ලික් කරනවා. දැන් හරි call button එක ඇඩ් වෙලා තියෙන්නේ. එක්ක message button එක නැත්නම් call button එක ඇඩ් කරගන්න පුළුවන්. මේකට page එකට post දාන්න පුළුවන් මෙතනින්. මෙතන page එකට logo එකක් දාලා හදා ගන්න. upload photo උඩින් cover photo එකක් දාගන්න පුළුවන්. හරි එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. channel එක subscribe කරලා යන්න. bell icon එක click කරන්න. මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් යාළුවන්ට share කරන්න.